agriculture beyond production. බෝවන් ශ්‍රී ලාංකීය රස සනිටුහන් කරන ආහාරයක් තමයි පොලොස් කියලා කියන්නේ. සාමාන්‍යයෙන් අපිට පොලොස් ගෙඩියක් ලැබුණම අපි කරන්නේ පොලොස් වලින් කාරියක් හදනවා. එහෙමත් නැත්නම් පොලොස් වලින් මැල්ලුමක් හදාගන්නවා. මේට අමතරව අපිට පොලොස් වලින් අලුත් ආහාරයක් හදාගන්නට පුළුවන්. ඒ වගේම මේ ආහාර වලට අපිට අගයක් ලබා දෙන්නට පුළුවන්. ඉතින් මේ කාරණා සම්බන්ධයෙන් තමයි අද දවසේ අපි ඇග්‍රිකල්චර් බියන් ප්‍රොඩක්ෂන් වැඩසටහනෙන් කතා කරන්නේ. මේ සඳහා අපිත් එක්ක අද එකතු වෙනවා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ ආහාර පරීක්ෂණ ඒකකයේ සහකාර කෘෂිකර්ම අධ්‍යක්ෂ පරීක්ෂණ අනෝම සේනාරත්න මහත්මිය. ඉතින් අපේ වැඩසටහනට ආදරයෙන් ගෞරවයෙන් ඔබ පිළිගන්නවා අයිපුවන්. අයිපුවන්. ඉතින් මුලින්ම අපි කතා කරමු මේ පොලොස් වලින් අපිට මොන වගේ අලුත් නිෂ්පාදනයක්ද කරන්නට පුළුවන් කියලා. ඔව්. ඇත්තෙන්ම පොලොස් ගැන කතා කරනකොට අපිට නිතරින්ම සිහියට නැගෙන පටන්ගෙන ඊට පස්සේ වරක ගෙඩියක් දැනටම යනකම් අපිට ලොකු නිෂ්පාදන රාශියකට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එතෙන්දී යන්න පුළුවන් පළවෙනි නිෂ්පාදනය අමුද්‍රව්‍යයක් හැටියට පොලොස් ගෙඩිය ගත්තොත් අපිට ගොඩක් නිෂ්පාදන වලට එන්න පුළුවන්. අපි දැන් කතා කළා වගේ පොලොස් උයලා කන එක ඊට පස්සේ මැල්ලුමක් හදනවා එකට අමතරව අපිට පුළුවන්කම තියෙනවා නිෂ්පාදකයෙක් හැටියට ඉදිරියට යනකොට පොලොස් බෝතල් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එතකොට ඒ පොලොස් ගෙඩිය ඒ ආකාරයෙන්ම බෝතල් කරලා තියාගත්තොත් අපිට පුළුවන් ඒක හොඳ වෙළඳපළක් කරා ගෙනියන්න. ඒක අපනයන වෙළඳපළ කරා යන්න වුණත් අපිට හැකියාව තියෙන නිෂ්පාදනයක් වෙනවා. ඊට පස්සේ අපිට යන්න පුළුවන් ඒක අධිශීතකරණයක් කරලා පොලොස් ඒ විදිහටම අධිශීතකරණයට යොමු කරලා ඒකේ තියාගන්න පුළුවන් අපිට අවුරුද්දක් විතර කාලයක්. මේ වෙන විටත් නිෂ්පාදකයන් ඒ සඳහා යොමු වෙලා ඉන්නවා. ඊළඟට අපි සුළු පරිමාණයෙන් කතා කරනකොට පුංචි නිෂ්පාදකයෙකුට පොඩි කඩයක් කරගෙන යන නිෂ්පාදකයෙකුට උනත් කරගෙන යන්න පුළුවන් නිෂ්පාදන රාශියක් මේ තුළ තියෙනවා. අපි කට්ලට් ගැන කතා කරොත් ඊට පස්සේ සීනි සම්බල් අච්චාරු එහෙම නිෂ්පාදනවලටත් යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අද යන අලුත් නිෂ්පාදනත් සාමාන්‍ය පුංචි වෙළඳසැලක් පවත්වාගෙන යන අයෙකුටත් ඒ වගේම අපේ ගෙදර මේ ආහාරයක් හැටියට සකස ගන්න පුළුවන්කමත් මේ නිෂ්පාදන තුළින් ලබා ගන්න පුළුවන්. හොඳයි. අපි අගේ එකතු කළ නිෂ්පාදන පිළිබඳව කතා කරද්දී පාරිභෝගිකයෙක්ට සිදුවෙනවා තමන්ගේ පාරිභෝගිකයාගේ විශ්වාසය දිනා ගන්න. ඉතින් පාරිභෝගිකයෙක් මේ නිෂ්පාදන මිලදී ගන්නේ විශ්වාසදායක සහ පෝෂණීය ගුණය පිළිබඳව සලකා බලලා. ඉතින් මේ වගේ අවස්ථාවක කෘෂි ව්‍යවසායකයෙක්ට මේ නිවැරදි ආහාර තාක්ෂණය දැනගැනීම කියන කාරණය කොතරම් දුරට වැදගත් වෙනවද? සාමාන්‍යයෙන් තාක්ෂණයක් අරගෙන නිෂ්පාදනයක් කරන්න වෙළඳපළක් සඳහා. වෙළඳපළක් සඳහා යනකොට ඒ නිෂ්පාදනය ලොකු කාලයක් තියන්න ඕන. ඊළඟට එක් ප්‍රමිති තත්ත්ව යටතේ පවත්ව ගන්න ඕන. ඉතින් ඒ තත්ත්ව යටතේ තියාගත්තොත් විතරයි අපිට නිෂ්පාදනයක් වෙළඳපළ ඉදිරිපත් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ලොකු කාලයක් තියාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ ගැන කතා කරද්දී තමයි අපිට මේ තාක්ෂණය කොතරම් දුරට වැදගත්ද කියන කාරණය දැනගන්න පුළුවන් වෙන්නේ. මොකද අපි වෙළඳපළක් කරා යනවා කියන එක තුළදී පුංචි නිෂ්පාදකයෙක් විතරක් නෙවෙයි ඉදිරියට යන්න අපි උත්සාහ කරනවා, ලොකු නිෂ්පාදකයෙක් වෙන්න උත්සාහ කරනවා, අපනයනකරුවෙක් වෙන්න උත්සාහ කරනවා. අවසානයට ගියාට පස්සේ හොඳ ව්‍යවසායකයෙක් බිහි වෙන්න තමයි අපේ අවශ්‍යතාවය වෙන්නේ. ඉතින් ඒ සඳහා යනකොට තාක්ෂණය කියන එක අත්‍යවශ්‍ය කාරණයක්. ඉතින් ඒ ඔස්සේ ගිහිල්ලා තමයි අපි අද නිෂ්පාදන වලටත් මේ පුංචි පුංචි තාක්ෂණ කරුණු එකතු කරගෙන තව දෙයක් මට කියන්න ඕන. අද අපේ හදන්න යන නිෂ්පාදන වලදීත් දැන් පවතිනවනේ ලොකුවට මේ පොල්වල ලොකු ඉහළ මිල ගාණක්. ඉතින් ඒ සඳහා යන්න පුළුවන් හොඳ දෙයක් හැටියටත් තමයි අපි උත්සාහ කරේ පොලොස් වලින් හදන නිෂ්පාදන වලට අපි හදන නිෂ්පාදනවලට එදිනෙදා ආහාරයට ගන්න පුළුවන් නිෂ්පාදන හැටියට තරමයි අපි සලකන්නේ. රොටි එකක් එහෙම රොටියක් එහෙම හදලා කන්නේ. ඉතින් ඒකට පොල් ධාන්‍යෙම නැතුව හදා ගන්න පුළුවන්ද කියන එක තමයි අපි ටිකක් උත්සාහ කරේ. ඉතින් ඒ වගේ මේ චූටි නිෂ්පාදන තුළ වුණත් අදාළ තාක්ෂණය අනුගමනය කරන්න ඕන කියන කාරණය ගොඩක් වැදගත් වෙනවා නිෂ්පාදකයෙක් හැටියට ඉස්සරහට යනවනේ.
හොඳයි. දැන් අපි සූදානම් වෙන්නේ පොල් නැතුව කොහොමද පොලොස් වලින් රොටියක් හදාගන්නේ කියලා ඔබට ඉදිරිපත් කරන්න. ඉතින් ඒ සඳහා අපිට සහාය වන්නට ආහාර පරීක්ෂණ ඒකකයේ ප්‍රසාදි කරඳවල මහත්මිය සූදානම් වෙලා ඉන්නවා. ඉතින් අපි බලමු මේ රොටිය සාදා ගැනීම සඳහා අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් අපි විස්තර කරමු මොනවද උන් කරන ද්‍රව්‍ය. ඇත්තටම අපිට දැන් මේකට ඕනේ හොඳින් හුමාලයෙන් තම්බාගත් පොලොස්. මේක අපි විනාඩි 15ක් 20ක් විතර තම්බ ගන්න හොඳින් අතින් පොඩි කරගන්න පහසු විදිහට. මේකට බ්ලෙන්ඩරයක් ආධාරයෙන් උනත් හොඳට අඹර ගන්න පුළුවන්. ඊට අමතරව අපිට පිටි ඕනේ. මුලින්ම අපි මේ තම්බාගත් පොලොස් ගන්නවා. ඒකෙන් පොලොස් ප්‍රමාණයෙන් හරි අඩක් පාන් පිටි එකතු කරගන්නවා. දැන් අපි මේකට අවශ්‍ය රසාණු ලුණු එකතු කරගන්නවා. මේ දැන් අතේ නොයැලෙන පදමට රොටි මිශ්‍රණය අනා ගන්න ඕනි. හොඳයි දැන් මිරිස් රසයට කැමති අයට මේ සඳහා මිරිස් යොදා ගන්න ඕනේ. මේකට අමිරිස් වගේ එකතු කරගන්න පුළුවන් මේ චූටියට ලියාගෙන. ඊට අමතරව මේ බිත්තර වගේ ඕනනම් තවත් මේක රස වැඩි කරගන්න පුළුවන් බිත්තරයක් එකතු කරගන්න පුළුවන්. ඊටත් අමතරව අපිට පුළුවන් මේ ලූණු සහ කැරට් වගේ දේවල් කපලත් මේ ග්‍රේට් කරලා අපිට එකතු කරගන්න පුළුවන් මේ මිශ්‍රණයට. දැන් අපි මෙතන මේ රවුම් ආකාරයට හොඳට රොටිය සකසාගෙන රතු කවලට දාලා පුළුස්ස ගැනීම තමයි කරන්නේ. අපි මේ පොලොස් රොටිය මදගින්දරේද නැත්නම් වැඩිගින්දරේද? සාමාන්‍යයෙන් මදගින්දරේ වගේ පුළුස්සා ගන්න එක හොඳයි. මේක ඇත්තටම අර පාම් පිටි විතරක් භාවිත කරලා හදන රොටියක් තරම්ම පිළිස්සී මේ ආකාරයට වෙන්නේ නැහැ. හොඳයි අපි මේකට වැඩි ප්‍රමාණයක් පොලොස් එකතු කරලා තියෙන නිසා මේ ඒක නිසා තැම්බීමක් වගේ තමයි වෙන්නේ. අපිට මේ සාමාන්‍ය තරමට මේක පිලිස්සලා දෙපැත්ත පුළුස්සා ගත්තට පස්සේ අපිට මේක ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ආහාරයට ගන්න පුළුවන්. දැන් අපිට වඩාත් රසවත් කරන්න අපිට මේ රොටියට පොල් භාවිත කරන්න පුළුවන් නේද? පුළුවන්. පොල් භාවිත කරන්න පුළුවන්. ඒ කියන්නේ අතරම අපිට මේ පොල් මෙතෙන්දී අපි භාවිත කරේ නැහැ. පොල් අවශ්‍ය නැති නිසා. නමුත් මේක අපිට පොල් භාවිතයෙන් තවත් රසවත් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට පාම් පිටි වෙනුවට හාල් පිටි භාවිත කරන්නත් පුළුවන් මේකට. නමුත් අපිට එතකොට ගොඩක් මේ ආකාරයට රවුමට ඒ හැඩයටම කපා ගන්න ටිකක් අසීරුයි. නමුත් අපිට හාල් පිටි භාවිත කරගන්න පුළුවන්. ඊටත් අමතරව අපිට මේක ඇත්තටම පුළුස්සා ගත්තට පස්සේ ලුණු මිරිස් එහෙම නැත්නම් සීනි සම්බල් වගේ දෙයක් එක්ක ආහාරයට ගැනීමත් කරන්න පුළුවන්. ඩ්‍රම් ස්ටික් කියන්නේ ඇත්තටම ලොකු කුඩා කවුරුත් ඉතාමත් කැමති ආහාරයක්. ඉතින් අපිට පොලිස් වලිනුත් පුළුවන් ඩ්‍රම් ස්ටික් හදන්න. ඉතින් ප්‍රසාදි මහත්මිය අපිත් එක්ක ඉන්නවා. අපි පළවෙනි පියවර මොකද්ද මේ පොලිස් වලින් ඩ්‍රම් ස්ටික් හදන්න? අපි ඇත්තටම දැන් මෙතන තම්බ මේ පොඩි කරගත් පොලොස් තියෙනවා. අපි මුලින්ම මේක තෙම්පරාදු කරගන්න අවශ්‍යයි. ඒකට අපි භාජනයට තෙල් ටිකක් දාලා තෙල් රත් වෙන්න අරිමු. දැන් තෙල් රත් වෙනකොට අපි මේකට චොප් කරගත්ත ඉඟුරු සුදු ලුණු දාගන්නවා. ඒ තරමක් බැදෙන විට සිහින්ව කපාගත් ලුණු එකතු කරනවා. දැන් මේකට අපි සිහින්ව කපාගත් අවමිරිස් එකතු කරනවා. දැන් සිහින්ව කපාගත් කරපිංචා එකතු කරනවා. සාමාන්‍යයෙන් අපි රන්වන් පැහැයට ඔව් මේක අපි රන්වන් පැහැ වෙනකම් බැද ගන්න ඕනේ. දැන් මේ හොඳින් බැදී සුවඳ හමන විට අපි තම්බාගත් පොලොස් ටික එකතු කරනවා. දැන් ඩ්‍රම් ස්ටික් එකටත් අපි පොලොස් බ්ලෙන්ඩ් කරලාද පාවිච්චි කරන්නේ? ඔව් මේකටත් අපි අර මේ ස්ටීම් කරලා ගත්ත පොලොස් පොඩි කරලා තමයි ගන්නෙ. දැන් අපි මේකට රසාණුව ලුණු සහ ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. ඊට පස්සේ මේ හොඳින් මිශ්‍ර කරලා අපි මද ගින්දරේ තෙම්පරාදු කරගන්නවා. දැන් මේකට අපි කහ ස්වල්පයක් එකතු කරගන්නවා. අපිට මේක දැන් මේකේ හොඳින් තෙම්පරාදු වෙනකොට සුවඳ හමනවා. ඒකට අපිට මේක ලිප ඕෆ් කරගලා මේ කෑලි කපා ගන්න පුළුවන්. දැන් අපි මේක ලෑල්ලක මාගරින් තවරා ගන්නවා. ඒකට අපිට ඒක කපා ගන්න කපලා ගලව ගන්න පහසුයි. අපි මේ හදාගත් මිශ්‍රණය නිවෙන්නට හරින්න ඕනේ. ඔව් නෑ එහෙම නිවෙන්න අවශ්‍ය නෑ. අපිට මේක රස්නේ තියෙද්දිම මේක තුනී කරගන්න පුළුවන්. අපි දැන් මේක සෙන්ටිමීටරයක් වගේ ඝනකම තියෙන ප්‍රමාණයට තුනී කරගන්නවා. ඔව් දැන් අපි මේ විදිහට කෑලි කපාගෙන මේක අපි ඩ්‍රම් ස්ටික් එකක් ආකාරයට අතින් හැඩ කරගන්න ඕනි. අපි බටර් එක පොඩ්ඩක් හදාගන්න විදිහත් විස්තර කරමු නේද? ඔව් මේකට අපිට පුළුවන් මේ පාම් පිටි ගන්න. පාම් පිටි වතුර සහ ලුණු එකතු කරලා කහ අපි වර්ණ ගන්නවන්න ගන්නවා. ඒ ටික එකතු කරලා තමයි මෙතන බැටර් එක හදාගත්තේ. නමුත් අපිට මේකට විතර එකතු කරලා
මේ හදාගන්නත් පුළුවන් බිත්තර සාරු විතරක් අපිට අරගෙන බැටේක හදාගන්න පුළුවන් ඊපස්සේ බැටේකේ තවරලා ඊපස්සේ බිස්කට් කුඩු තවරලා බැද ගැනීමක් සිදු කරනවා සවස් බර්ගර් එකක් හදාගන්නේ කොහොමද කියලා ඉදිරිපත් කරන්න තමයි අපි දැන් සූදානම් වෙන්නේ. ඉතින් ප්‍රසාදි මහත්මිය අපිට මේ සඳහා ඕන කරන අමුද්‍රව්‍ය මොනවද? මේකට අපි ඇත්තටම ගන්න අර කලින් ඩ්‍රම් ස්ටික් එක හදාගන්න ගත්ත මිශ්‍රණයම භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපි ඒ සඳහා ගත්ත බැට එකම භාවිතා කරනවා. අපි දැන් මේ මිශ්‍රණයෙන් කුඩා බෝල සාදා ගන්නවා. දැන් මේ බෝඩ් එකේ තියලා අපි රවුම් ආකාරයට මේක බර්ගර් ආකාරයට සකසා ගන්නවා. සාමාන්‍ය සෙන්ටිමීටර් භාගයක් වගේ ගණකමට අපි තුනී කරගෙන ඊට පස්සේ පෙර පරිදිම අපි බැට එකේ දවටලා බිස්කට් කුඩු දවටා මේක ගැඹුරු තෙලේ බැද ගැනීමක් සිදු කරනවා මේක හොඳින් රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනි ඉතින් අපි සාමාන්‍ය සෙන්ටිමීටරයක් විතර ගණකමට වගේ තමයි මේක කපා ගන්න. ඒක උඩ ඇතුළ හොඳින් තැම්බෙනකම් මේක බැද ගන්න ඕනි. සාමාන්‍ය බර්ග් එකක් අපි හදාගන්න ආකාරයකටද මේකත් හදාගන්නේ? ඔව් අපි මේකත් ඒ විදිහටම තමයි හදාගන්නේ. මේ විදිහට බන් එක අරගෙන අපි මුලින්ම සලාද කොළයක් එහි තියාගන්නවා. ඊට පස්සේ අපි සකසාගත් බර්ග් එක දෙවනුව අපි තියලා අපි තක්කාලි පෙත්තක ලස්සන තියාගන්නවා. පස්සේ අපි ලුණු පෙත්තක් තියලා තක්කාලි සෝස් ටිකක් අපි උඩින් දාගන්නවා. අපිට මේ ආකාරයට මේ බර්ග් එක සකසා ගන්න පුළුවන්. හොඳයි රසයෙන් ගුණයෙන් පිරි පොලොස් වලින් ඔබටත් පුළුවන් මේ නිෂ්පාදන ඔබේ නිවසේදීම අත්හදා බලන්න. ඒ වගේම ඔබ කෘෂි ව්‍යවසායකයෙකු වුණාම ඔබටත් පුළුවන් මේ ආහාර සඳහා ආගයක් එකතු කරලා ඔබට වෙළඳපොළ තුළ හොඳ මිලක් ලබා ගන්න. ඉතින් අවසාන වශයෙන් මේ නිෂ්පාදන සඳහා යොමු වෙන්නට බලාපොරොත්තුෙන් සිටින කෘෂි ව්‍යවසායකයෙකු ඉන්නවා නම් අපිට ආහාර පරිශ්‍රණ ඒකකයේ විදිහට මොන වගේ සහයෝගයක්ද ලබා දෙන්න පුළුවන්? ඔව් ඇත්තෙන්ම මේ නිෂ්පාදන ගැන චුට්ටක් කතා කරොත් අපි මේ නිෂ්පාදන වර්ගවලට ආවේ එහෙම නැත්නම් පොළොස් ආශ්‍රය නිෂ්පාදනවලට ආවේ ඒ නිෂ්පාදනවල මේ අමුද්‍රව්‍ය පවතින ව්‍යුහාත්මක ස්වභාවය හේතුවෙන්. ඒ කියන්නේ ඒකේ තියෙන තන්තුමය අගය ලොකු ගොඩක් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒක තුළින් අපිට පුළුවන්කම ලැබුණා මස් වලින් හදන නිෂ්පාදනවල තියෙන ස්වභාවය ඒකට ලබා ගන්න. ඉතින් ඒ විදිහට මේ නිෂ්පාදන සඳහා තාක්ෂණික සහාය ඒ වගේම අනිකුත් නිෂ්පාදන ඕනම නිෂ්පාදනයක් සඳහා තාක්ෂණික සහාය අපේ ආහාර පරිශ්‍රණ ඒකකයෙන් සිදු කරනවා. ඕනම නිෂ්පාදකයෙක් වීමට බලාපොරොත්තු වෙන අලුතෙන් මේ ක්ෂේත්‍රයට එන අයටත් එහෙම නැත්නම් තමන්ගේ නිෂ්පාදන සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙන අයටත් පරිශ්‍රණ මට්ටමින් කරන ලද නිෂ්පාදනවල පවතින තත්ත්ව වගේම සාමාන්‍ය පොදුවේ පවතින නිෂ්පාදනවල පුහුණු කිරීම අපේ ආයතනයේ මගින් කරනවා. ඒ සඳහා අපිට ලියන්න එහෙම නැත්නම් දුරකථනයෙන් කතා කරන්න. හොඳයි. එහෙනම් ආරාධනා කරනවා ඔබටත් රසයෙන් ගුණයෙන් පිරි මේ පොලොස් වලින් ආහාර ඔබේ ආහාර වේලටත් එකතු කරගන්නට කියලා. ඒ වගේම ඔබට ඒ සඳහා අවශ්‍ය කරන සහාය ආහාර පරිශ්‍රණ ඒකකයෙන් ඔබට ලබා ගන්නට පුළුවන්. ඉතින් ලබන සතියේත් මේ වගේම වැඩසටහනකින් නැවත හමු වෙන තෙක් ප්‍රාර්ථනා කරනවා ඔබට සුවදායි සතියක්.